අපි අද කතා කරන්නේ මේ ලෙසන් එකෙන් ඊටාම වැදගත් ටූල් එකක් සම්බන්ධයෙන්. ඒ තමයි Google Notebook LM සම්බන්ධයෙන් තමයි කතා කරන්නේ. ගොඩාක් වැඩ කරගන්න පුළුවන් Google සමාගම විසින් අලුතෙන්ම අප්ඩේට් කරලා තියෙනවා මේ Notebook LM. ගොඩාක් වැඩ කරගන්න අය, ටීචර්ස්ලාට, ළමයින්ට, බිස්නස් කරන අයට, YouTube ක්‍රියේටර්ස්ලාට ගොඩාක් අයට මේ Notebook LM කියන එක ඉතාමත්ම වැදගත් වෙනවා. අපි බලමු මේක කොහොමද පාවිච්චි කරන්නේ අපේ එදිනෙදා වැඩවලට කියලා. Gemini AI වලින් ප්‍රශ්නයක් අහනවට වැඩිය සහ ChatGPT වලින් ප්‍රශ්නයක් අහනවට වැඩිය හාත්පසින්ම වෙනස් වෙනවා මේ Notebook LM කියන ටූල් එක භාවිතා කරලා අපි මොනවා හරි අවුට්පුට් එකක් ගන්නකොට. ඒක තමයි මේකේ තියෙන විශේෂත්වය. අපි බලමු කොහොමද Notebook LM අපි පාවිච්චි කරන්න කියලා. මේකේ තව විශේෂත්වයක් තියෙනවා. ඒ තමයි ඩෙස්ක්ටොප් එකෙන් වගේම මොබයිල් ෆෝන් එක යූස් කරලත් අපිට මේකට ලොග් වෙන්න පුළුවන්කමක් තියෙනවා. මොබයිල් ෆෝන් එකනුත් ගිහිල්ලා මේකේ අපිට වැඩ කරගන්න පුළුවන්කමක් තියෙනවා. අපි බලමු කොහොමද Notebook LM පාවිච්චි කරලා වැඩක් කරගන්නේ කියලා. ඔයාලගේ වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරලා මෙතන Notebook LM කියලා ටයිප් කරගන්න. එහෙම ටයිප් කරාට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට යනවා. ඒක ක්ලික් කරන්න. ඒක ක්ලික් කරාට පස්සේ try Notebook LM කියලා එනවා. මෙතන මේ try Notebook LM කියන එක ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට තමයි ඔයගොල්ලෝ යන්නේ. මෙතන ඔයගොල්ලෝ දැනට ලොග් වෙලා ඉන්න Gmail account එකෙන් තමයි මේකට ලොග් වෙන්නේ. එතකොට මෙතන මම අර Google Gemini AI Pro එක අරන් තියෙන නිසා මෙතනත් Pro එකෙන්ම තමයි පෙන්වන්නේ. මේකේ ගැටලුවක් වෙන්නේ නැහැ. මේ ලොකු වෙනස්කමක් සිද්ධ වෙන්නේ නැහැ. මේ pre-use කරනකොට පොඩි වෙනස්කම් ටිකක් තියෙනවා. ඕගොල්ලොන්ට free version එක නම් use කරන්නේ. ඒකෙන් ගිහිල්ලා තමන්ට අදාළ කරන වැඩ ටිකක් කරගන්න පුළුවන්. හරි. එතකොට මේ මෙතන පෙන්නනවා දැනටත් මේ මෙතන all කියන එකෙන් පෙන්වන්නේ මේ දැනටත් Google සමාගම විසින් හදලා දීලා තියෙන notebook තමයි මෙතන පෙන්වන්නේ. එතකොට අපිට මෙතන තියෙන ඒවා use කරන්නත් පුළුවන්, බලන්න පුළුවන් මේකේ මොනවද තියෙන්නේ කියලා. එහෙම නැත්නම් අපිටම අලුත් notebook එකක් හදා ගන්න පුළුවන්. මේ මෙතන create new කියලා තියෙනවා. එහෙම නැත්නම් මේ මෙතනිනුත් යන්න පුළුවන්. අපි මෙතනින් create new කියලා ගියාම මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට තමයි අපි එක් කරගෙන යන්නේ. අපි මේක ක්ලෝස් කරමු. මෙතනිනුත් ඕගොල්ලන්ට පුළුවන් මොනවා හරි රිසෝස් ඇඩ් කරලා මේකේ වැඩ කරගන්න. මම ඒක ගැන කියන්නම්. මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි අපිට Notebook LM වල හම්බ වෙන්නේ. මේ පැත්තේ තියෙනවා source panel එක. මේකට අපි කියනවා chat panel එක කියලා. මෙතන තියෙනවා studio එක. එතකොට මේ තුනේ තමයි අපි වැඩ කරන්නේ. හරි. මේකේ ඉන්ටර්ෆේස් එක සම්බන්ධයෙන් අපි පැහැදිලි කරගෙන යමු. මුලින්ම අපිට කරන්න තියෙන්නේ මෙතන අපේ මොනවා හරි රිසෝස් එකක් ඇඩ් කරන්න තියෙන්නේ, මෙතෙන්ට අප්ලෝඩ් කරන්න තියෙන්නේ. මේකේ විශේෂත්වය තමයි දැන් ඕගොල්ලෝ Gemini ගෙන් ගිහිල්ලා මොනවා හරි ප්‍රශ්නයක් ඇහුවොත්, ඔයාලා හිතන්නකෝ ඔයාලා අහනවා ශ්‍රී ලංකාවේ ඉතිහාසය සම්බන්ධයෙන් ප්‍රශ්නයක් අහනවා. කවුරු හරි ටීචර් කෙනෙක් හරි ළමයෙක් හරි ලංකාවේ ඉතිහාසය ගැන දැනගන්න ඕන වෙලා Gemini ගෙන් මොනවා හරි ප්‍රශ්නයක් ඇහුවොත් එයා අපිට උත්තර දෙන්නේ ඒකට අදාළ කරන සියලුම රිසෝස් කියවලා, වෙබ්සයිට් වල තියෙන ඒවා, පොත්පත් කියවලා, ඒ ඔක්කොටම කියවලා ඒකට අදාළ කරන උත්තරයක් තමයි අපිට දෙන්නේ. හැබැයි මේ Notebook LM කියන එකේ තියෙන විශේෂත්වය තමයි අපි මෙන්න මෙතනින් මෙයාට ඇඩ් කරන රිසෝස් එකට අනුව තමයි, සෝසස් එකට අනුව තමයි එයා අපිට උත්තර දෙන්නේ. ඒකෙන් පිට එයා උත්තර දෙන්නේ නැහැ. අපි ඒකෙන් පිට දෙයක් මොනවා හරි අහුවත් එයා ඒකට දන්නේ නැහැ කියලා උත්තර දෙනවා මිසක් එයා එකෙන් පිට කිසිම දෙයකට උත්තර දෙන්නේ නැහැ. අන්න ඒකයි මේකේ තියෙන විශේෂත්වය. ඒ කියන්නේ අපි මෙතනින් ඇඩ් කරන්නේ මොන රිසෝස්ද, ඒකට අදාළ කරන උත්තර අපිට ගන්න පුළුවන්කමක් තියෙනවා. ඒක තමයි මේ Notebook LM එකේ තියෙන විශේෂත්වය. අපි මේකට මොනවා හරි රිසෝස් ඇඩ් කරලා බලමු. මෙතනින් ඇඩ් කරන්න පුළුවන්. එහෙම නැත්නම් මෙතනින් ඇඩ් කරන්න පුළුවන්. අපි ඇඩ් කරන ඒවා මෙතන පෙන්නනවා. හරි. අපි මේකට සෝස් එකක් අප්ලෝඩ් කරලා බලමු. මේ මෙතන අර මුල් ටිකම ආපහු ආවා. මේක අපිට යන්න පුළුවන්. අපි මේකට ඇඩ් කරලා බලමු
රිසෝස් එකක්. මම මේ ඩෙස්ක්ටොප් එකේ තියෙන PDF එකක් මේකට ඇඩ් කරනවා. හරි. මේ දැන් මෙතන පේනව නේද අපි මොනවා හරි අපිට අදාළ කරන PDF එකක් හරි මොකක් හරි මෙතෙන්ට ඇඩ් කරපු ගමන් ඒක මෙතන පෙන්නනවා සම්පූර්ණයෙන්ම. ඊට අමතරව මෙතෙන්ට තව මොනවා හරි රිසෝස් ඇඩ් කරොත් ඒකට අදාළ කරන ඒවා මෙතෙන්ට ඇඩ් වෙනවා. දැන් කාට හරි තමන් කරන සබ්ජෙක්ට් එකට අනුව ඒක පුද්ගලයාගෙන් පුද්ගලයාට වෙනස් වෙනවා. ගුරුවරයෙක් නම් පාසල් ළමයෙක් නම් මොකක් හරි ව්‍යාපාරයක් කරන කෙනෙක් නම් එයාට තමන්ට අදාළ කරන සබ්ජෙක්ට් එකට අදාළ කරන රිසෝස් මෙතෙන්ට ඇඩ් කරන්න පුළුවන්. ඊට අමතරව මේ මෙතන තියෙනවා try deep research කියලා. මේකෙන් කරන්නේ අපි මොනවා හරි දෙයක් සම්බන්ධයෙන් මෙයාගෙන් මේකට අදාළ මෙතන මොනවා හරි සෝස් එකකට අදාළ ඇහුවොත් එහෙම එයා ඒ සම්බන්ධයෙන් තියෙන සියලුම වෙබ්සයිට් සහ අනිකුත් දේවල් වල රිසර්ච් එකක් අපිට අරගෙන දෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් මෙතනින් එයාගෙන් ඒකට අදාළ කරන විදියට ප්‍රශ්න අහන්න. ඊට අමතරව මෙතන තියෙනවා මේ වෙබ් එකක්. අපිට ඕන නම් දැන් මේ තොරතුරු අපි ගාව PDF එකක් හැටියට නැත්තම් අපි දන්නවා නම් මොකක් හරි වෙබ්සයිට් එකක මේක තියෙන්නේ කියලා ඒක මෙතෙන්ට අපිට ඇඩ් කරන්න පුළුවන්. එතකොට එයා ඒ වෙබ්සයිට් එකේ අන්තර්ගත වෙන තොරතුරු වලට අනුව තමයි උත්තර දෙන්නේ. මෙතන තියෙන ඔයගොල්ලෝගේ drive එකේ තියෙන මොනවා හරි ඇඩ් කරන්න පුළුවන්. ඊට අමතරව මෙතන past අපිට ඉතා ඉක්මනින් ගන්න පුළුවන් මොකක් හරි තොරතුරක්. එහෙම නැත්නම් ඉන්ඩී රිපෝට් එකක් හැටියට ගන්න පුළුවන්. හරි. මේවා ඔයගොල්ලෝ අර Gemini use කරනකොට තිබුණු කොටස්ම තමයි මෙතන අන්තර්ගත වෙන්නේ. වෙනස අරක තමයි මම කිව්වේ මෙතන අපි ඇඩ් කරන රිසෝස් වලට අනුව තමයි අපිට මෙයා තොරතුරු සපයන්නේ. හරි. ඕම අපිට ඇඩ් කරන්න පුළුවන් ඕන තරම් sources. ඊට පස්සේ මේ මෙතන තියෙනවා start typing කියලා. අපිට දැන් මේ තියෙන්නේ අපි දැන් මේ මම මේකට මේ ඇඩ් කරේ මේ 2026 සිට ක්‍රියාත්මක වීමට නියමිත අධ්‍යාපන ප්‍රතිසංස්කරණ පිළිබඳව වූ මම හදාගත්තු PDF එකක්. එතකොට දැන් මේකට අදාළ කරන අපිට මේ අපි ඇඩ් කරපු රිසෝස් එකට අදාළ කරන ඕනම ප්‍රශ්නයක් අපිට මෙතනින් අහන්න පුළුවන්. ප්‍රශ්න අහන විදිය අපි දන්නවනේ Gemini AI වලින් ඇහුවා වගේ මෙතනින් අපිට ඕන ප්‍රශ්නයක් මෙයාගෙන් අහන්න පුළුවන්. මේකට අදාළ කරන තොරතුරු තමයි මෙයා අපිට දෙන්නේ. එතකොට මේක ඔයගොල්ලොන්ගේ දරුවන්ට පවා වැදගත් වෙනවා. ඒ නිසා මේ notebook LM සම්බන්ධයෙන් ඒගොල්ලොන්ටත් කියලා දෙන්න. ඉතාමත්ම වැදගත් වෙනවා වැඩක් කරගන්නකොට. දැන් කවුරු හරි කෙනෙක් මේ මෙතෙන්ට හිතන්නකෝ සයන්ස් වල පාඩමක් මේ අප්ලෝඩ් කරා කියලා. PDF එකක් ඩවුන්ලෝඩ් කරලා මෙතෙන්ට 11 වසරේ පළවෙනි පාඩම ඇඩ් කරනවා. ඊට පස්සේ පාඩමට අදාළ කරන ප්‍රශ්න යාට මෙතනින් අහන්න පුළුවන්. දැන් අපිට මේකේ ප්‍රශ්න අහන්න පුළුවන්. ඊට පස්සේ මේකේ තියෙන තොරතුරු සම්බන්ධයෙන් ඕන දෙයක් අහන්න පුළුවන්. අපි මෙම ප්‍රතිසංස්කරණ ක්‍රියාත්මක වන්නේ කවදා සිටද? හරි. මේ තියෙන්නේ නා විෂය මාලාවන් ක්‍රියාත්මක වන වසර සහ සේනිය 2000 සඳහා නා විෂය මාලාවන් ආරම්භ වේ. 2027 තමයි 2/7. 2028 තමයි 3/10. පේනව නේද? ඒ කියන්නේ මේකේ තුල අන්තර්ගත වන කාරණාවලට අදාළ කරන විදිහට මෙයා මේකේ තොරතුරු අපිට දෙනවා. මෙතනින් ඕන ප්‍රශ්නයක් අහන්න පුළුවන්. ඒක සාමාන්‍ය දෙයක්. ඒක එච්චර ලොකුවට හිතන්න දෙයක් නෑ. ඔයගොල්ලන්ට ඕන ප්‍රශ්නයක් මෙතනින් අහන්න පුළුවන්. මට මේකේ මුලින්ම කියලා දෙන්න බැරි වුණා. මේ මෙතන දැන් මම මේකට ලොග් වෙලා කලින් මේකේ වැඩ කරපු නිසායි මේ settings හැදිලා තියෙන්නේ. මේ settings කියන එකට ගිහිල්ලා මෙන්න මෙතන තියෙනවා output language කියලා. මෙන්න මේකේ එන්නේ default කියන එක. මුලින්ම එන්නේ default කියලා. ඒ default කියන්නේ මෙයා දෙන්නේ ඉංග්‍රීසි භාෂාවෙන්. එතකොට ඔයාලා මෙතන සිංහල භාෂාව කියන එකට මේකේ යටම තියෙනවා සිංහල භාෂාව කියලා. සිංහල තෝරන්න ඕන. කලින් මේකේ සිංහල දුන්නේ නැහැ. දැන් මේකේ සිංහලක් දෙනවා. ඒක ලොකු chance එකක්. ඒ නිසා මේක අපිට හොඳටම යූස් කරන්න පුළුවන්. හරි මෙතන සිංහල කියලා වෙනස් කරගෙන මෙතනින් save කියන බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට මේකට දාන දැන් ඕගොල්ලෝ මෙතන ඉංග්‍රීසි භාෂාවෙන් මොනවා හරි අප්ලෝඩ් කරොත් PDF එකක් මෙතන සිංහලෙන් පෙන්නනවා. සිංහල භාෂාවෙන් අප්ලෝඩ් කරොත් ඒකේ තියෙන තොරතුරු මෙතන සිංහලෙන් පෙන්නනවා. හරි ඒ settings එක අනිවාර්යයෙන්ම ඕගොල්ලෝ හදා ගන්න ඕන වැඩ කරන්න කලින්.
හරි ඊට පස්සේ මෙන්න මෙතන තමයි මේක තියෙන වැඩ ටික තියෙන්නේ මේක ඉතාමත්ම වැදගත් වෙනවා. මෙතන අපිට ගන්න පුළුවන් ඔඩියෝ ඕවර්විව් එකක් හැටියට මේක තුල අන්තර්ගත වෙන කාරණා. දැන් අර ඕගොල්ලොන්ට මම දාන්නම් මේකේ මම කලින් බැලුවා අධ්‍යාපන ප්‍රතිසංස්කරණ සම්බන්ධයෙන් දැන් මෙතන දීලා තියෙනවානේ මේ මම දාපු PDF එක තියෙනවානේ මේකේ අදාළ කරන තොරතුරු ටික වැදගත් තොරතුරු ටික අරගෙන මෙයා ඔඩියෝ ඕවර්විව් එකක් හැටියට අපිට දෙනවා පොඩ්කාස්ට් ලෙසන් එකක් හැටියට අර එක්කෙනෙක් නෙමෙයි දෙන්නෙක් එක්ක කතා කරන විදියට හදලා දෙනවා පොඩ්කාස්ට් එකක් විදියටම හදලා දෙනවා ඕන කෙනෙක්ට කම්මැලි නැතුව මේක අහන්න පුළුවන් දැන් කෙනෙකුට PDF එකක් කියවන්න කම්මැලි නම් පාඩමක් කියවන්න කම්මැලි නම් දැන් ওই ළමයි ඉන්නවනේ සමහරලාට කියවන්න කම්මැලි ගුරුවරු අපි සමහර වෙලාවට සමහර දේවල් කියවන්න වෙලාවක් නැත්තම් ටයිම් එකක් නැත්තම් අපිට කරන්න තියෙන්නේ ඒකට අදාළ කරන PDF එක මෙතෙන්ට දාන එක දාලා මෙතනින් ඔඩියෝ ඕවර්විව් කියලා දුන්නට පස්සේ එයා කරන්නේ මේකට අදාළ කරන ඔඩියෝ එකක් ජෙනරේට් කරලා දෙනවා අපිට. ඊට පස්සේ අපිට ඒක කම්මැලි නැතුව අහන්න පුළුවන්. දැන් මේ ලෙසන් එකෙත් ඉස්සරහට ඕගොල්ලන්ට හම්බෙන ගොඩක් දේවල් මේ විදිහට දෙන්න පුළුවන්. මම සමහර ඒවා මෙහෙම ජෙනරේට් කරලා දානවා. එතකොට ලේසි අහන්න පුළුවන්. හරි. දැන් ඕගොල්ලෝ හිතන්නකෝ ඔයාලා කරනවා මේ YouTube channel එකක් ආරම්භ කරන්න ඉන්නවා පිටරට audience එකක් target කරගෙන. දැන් ඉංග්‍රීසි බෑ කියලා ප්‍රශ්නයක් නැහැ. ඔයාට පුළුවන් Gemini AI එකට ගිහිල්ලා ඔයා අදාළ කරන මාතෘකාව දුන්නාම එයා ඉංග්‍රීසියෙන් ඒක හදලා දෙනවා. ඊට පස්සේ ඒක මෙතෙන්ට අප්ලෝඩ් කරනවා. අප්ලෝඩ් කරාට පස්සේ මෙතනින් සම්පූර්ණ පෙන්නනවා. ඔයාට තියෙන ඔඩියෝ ඕවර්විව් එකක් හැටියට මෙතනින් ගන්න. ගත්තට පස්සේ මෙතන අන්තර්ගත වන සියලු දේවල් ඉංග්‍රීසි භාෂාවෙන් හොඳට මෙයා එක්ස්ප්ලেইন කරනවා, විස්තර කරනවා. ඒ ඉංග්‍රීසි ඉතාමත්ම හොඳයි. මොකද මේක ඇත්තටම මේ ගොඩාක් මේ ටූල්ස් මේ සපෝට් කරන්නේ ඉංග්‍රීසි භාෂාවටනේ. දැන් සිංහල ඔඩියෝ ඕවර්විව් එකක් ගත්තාම ඔයගොල්ලන්ට මම අරගෙන පෙන්නන්නම්. සමහර වෙලාවට ඒක අර අපිට තේරෙනවා මේ AI කියලා. ඒ කියන්නේ කතා කරන්නේ රොබෝ කෙනෙක් වගේ කියලා තේරෙනවා. ඒකටත් වැඩ තියෙනවා ඔය වොයිස් ක්ලෝන් එහෙම කරලා ඉස්සරහට මම ඔයගොල්ලන්ට මේ එහෙම ටූල්ස් පෙන්නනවා. නමුත් මෙතනින් අපිට ඒක අර ඩිරෙක්ට්ලිම කරගන්නකොට පොඩි ගැටලුවක් එනවා. නමුත් ඒක සාර්ථකයි. දැන් අර කෙනෙකුට පාඩමක් බලා ගන්න, ඒ වගේම මොකක් හරි වැඩසටහනක් ප්‍රෝග්‍රෑම් එකක් ඩිසයින් කරගන්න ඔඩියෝ විව් එකක් හැටියට මෙතනින් ගන්න පුළුවන්. හරි. ඒක තමයි මේකේ විශේෂත්වය. අපි ඔඩියෝ විව් කියන එක ක්ලික් කරලා බලමු. මේකට ටික වෙලාවක් යනවා. ඊට පස්සේ අපි අනිත් ඒවා එක්ස්ප්ලেইন කරගමු. දැන් මෙන්න මෙතනින් එයා පේනවනේ ජෙනරේටින් ඔඩියෝ විව් කියලා හදනවා. හරි අපි ඒක සකස් කරනකම් ඉතුරු එක කතා කරමු. මේ මෙතන තියෙනවා වීඩියෝ විව් කියලා. මේක ඉතාමත්ම වැදගත්. මම හිතන්නේ මේක ප්‍රී වර්ෂන් එකේ නම් හම්බ වෙන්නේ නැහැ. ඔඩියෝ එක නම් හම්බ වෙනවා. එතකොට මෙතන වීඩියෝ ඕවර්විව් එකක් කියලා කියන්නේ අපිට මේ අන්තර්ගත වන කාරණා වීඩියෝ එකක් හැටියට මෙයා හදලා දෙනවා. හරි? මේකේ අන්තර්ගත වන කාරණා ඔඩියෝ එකක් හැටියට ගන්නත් පුළුවන්, වීඩියෝ එකක් හැටියට ගන්නත් පුළුවන්. දැන් එතකොට මේකේ තියෙන දැන් ඔයගොල්ලෝ හිතන්නකෝ මොනවා හරි ප්‍රැක්ටිකලි වැඩක තියෙන මොනවා හරි එකක් දැම්මම ඒකට අදාළ කරන වීඩියෝ එකක් මෙයා ජෙනරේට් කරලා දෙනවා. එතකොට තාක්ෂණයේ කොච්චර දියුණුද අපිට කොච්චර පහසුවෙන් වැඩ කරගන්න පුළුවන්ද කියලා හිතන්නකො. දැන් ගුරුවරයෙක් නම් තමන්ගේ පාඩමට අදාළ කරන වීඩියෝ ඕවර්විව් එකක් අරගන්න පුළුවන්. ස්මාර්ට් බෝඩ් එහෙම පාවිච්චි කරන අයට ළමයි දැන් මොකද මේ ළමයි ඉන්නේ දැන් අපේ ජෙනරේෂන් එකේ නෙමෙයිනේ. එතකොට ළමයි දැන් ඉස්සරහට මේ ප්‍රතිසංස්කරණ වලත් ටාගට් එකක් තමයි මේ ඉස්සරහට ඔක්කොම AI ළමයෙක් තමයි නිර්මාණය කරන්නේ. එහෙම ළමයින්ට තමයි මේ නව රිෆෝම්ස් හදලා තියෙන්නේ. එතකොට සමහරලාට අර අපේ පැරඩයිම් එක වෙනස් වෙන්න ඕන. ගුරුවරුන්ගේ පැරඩයිම් එක එහෙම වෙනස් වෙන්න ඕන. ඒගොල්ලෝ ළමයින්ට ඉන්ට්‍රස්ටිං වෙන විදිහට තමයි පාඩම් සකස් කරගන්න ඕන. මාස්ටර් ප්ලෑන් එක හදා ගන්න ඕන. හරි ඇප්‍රෝච් ගන්නකොට මේවා ඉතාමත්ම වැදගත් වෙනවා. ඒකට අදාළ කරන විදිහට මේවා හදා ගන්න පුළුවන්. මේවට ආසයි ළම. හරි ටීචර්ස්ලාට ඉතාමත්ම වැදගත් වෙනවා මේ වීඩියෝ ඕවර්විව් කියන එක. මේ ඔක්කොම වැදගත් වෙනවා. හරි එතකොට වීඩියෝ එකක් හැටියට ගන්න බලලා අපි එකක් ජෙනරේට් කරලා බලමු මේ ඔඩියෝ එක ජෙනරේට් වුණාට පස්සේ. ඊළඟට මෙතන තියෙනවා මේ මයින්ඩ් මැප් කියලා. මෙන්න මේක ඉතාමත්ම වැදගත්. දැන් මෙතන තියෙන කාරණා මයින්ඩ් මැප් කියන එක අපි දන්නවා ගොඩක් වෙලාවට සංකල්ප සිතියම අපිට මේකේ තියෙන කාරණා හරියටම සංකල්ප සිතියමක් හැටියට දෙන්න පුළුවන් අපේ ඔඩියන්ස් එකට. කවුරු හරි කෙනෙක් දැන් මේ රිෆෝම් සම්බන්ධයෙන් ප්‍රසන්ටේෂන් කරනකොට ඔඩියන්ස් එකට ඉතා ඉක්මනින් ඒක අවබෝධ කරගන්න පුළුවන් වෙන විදිහට මයින්ඩ් මැප් එකක් ප්‍රධාන සංකල්ප ටික දාලා
මයින්ඩ් මැප් එකක් ජෙනරේට් කරගන්න පුළුවන්. අපි මයින්ඩ් මැප් කියන එකක් ජෙනරේට් කරලා බලමු. ඒක නම් ඉක්මනට ජෙනරේට් වෙයි. හරි. ඊළඟට මෙතන තියෙනවා රිපෝට් එකක්. රිපෝට් එකක් හැටියට අපිට මේක ගන්න පුළුවන්. රිපෝට් එකක් හැටියට ගන්නකොට මෙයා අපිට සජෙස් කරනවා සමහර දැන් මේකට අදාළ කරන විදිහට එයා යෝජනා කරනවා මෙන්න මේ රිපෝට් එක ගන්න. මේ රිපෝට් එක ගන්නවාට හොඳයි මේකේ කියලා. එහෙම නැත්නම් අපිට පුළුවන් අපි කැමති රිපෝට් එකක් අපිට ඕන හැටියට මෙයාගෙන් ඉල්ලන්න. භාෂාව මොකක්ද කියලා තීරණය කරන්න පුළුවන් සහ අපිට ඕන රිපෝට් එක ගන්න පුළුවන්. දැන් මේකේ අපිට ඕන වෙන්නේ ප්‍රධාන සංකල්ප ටික. එහෙම නැත්නම් අපි කියන මේකේ 5 pillars කියලා තියෙනවනේ. අන්න ඒ 5 pillars සම්බන්ධයෙන් නම් අපිට ඕන රිපෝට් එක ඒක සම්බන්ධයෙන් පැහැදිලි කරගන්න නම් අපිට පුළුවන් එයාගෙන් ඒක ඉල්ලන්න. එතකොට එයා රිපෝට් එක ඒකට අදාළ කරන විදිහට දෙනවා. හරි? ඒක තමයි මේ රිපෝට් කියන එකෙන් අදහස් කරන්නේ. මේ මෙතන මයින්ඩ් මැප් එක හැදුවා අපි බලමු පොඩ්ඩක්. මේ තියෙන්නේ වෙන්න. අධ්‍යාපන ප්‍රතිසංස්කරණ යෝජනා 2025 ඉලක්ක සහ අරමුණු ප්‍රතිසංස්කරණ වල ප්‍රධාන කරුණු 5 අධ්‍යාපන මට්ටම් යුග 4ක් අධ්‍යාපන මට්ටම් විස්තර විභාග ක්‍රමය ක්‍රියාත්මක කිරීමේ කාර්යසටහන පරිපාලන විවය සම්පූර්ණ අර ප්‍රසන්ටේෂන් එකේ තියෙන මූලික කරුණු ඔක්කොම මෙතෙන්ට ගොනු කරලා තියෙනවා. ඊට පස්සේ මේක ක්ලික් කරාට පස්සේ මේ ඉලක්ක මොනවද අරමුණු මොනවද කියලා කියනවා. මෙතෙන් දැන් ඉලක්ක සහ අරමුණුනේ. අපි මේක ක්ලික් කරලා බලමු. මෙන්න ඉලක්කය තමයි 21 වන සියවසට මුහුණ දිය හැකි පුරවැසියන් බිහි කිරීම. අරමුණු බල මේ තියෙන අරමුණු ටික. මානක දැන් මේ වගේ එකක් අපි සාමාන්‍ය විදිහට ක්‍රියේට් කරන්න ගියා නම් කොච්චර ලොකු කාලයක් අපිට යනවද නේ? ඊළඟට මේ මෙච්චර ලස්සනට අපිට මේක ගලප ගන්නත් බැරි වෙන්න පුළුවන්. හරි? ඒ නිසා මේ ඊටාත්ම වැදගත් විදිහට අපිට මේකේ අන්තර්ගත වෙන කාරණා බලන්න පුළුවන් මේ. ඊළඟට මේ මෙතන අධ්‍යාපන මට්ටම් යුග මොනවද? ප්‍රාථමික මට්ටම කනිෂ්ඨ ද්විතීයක ජ්‍යෙෂ්ඨ ද්විතීයක ජ්‍යෙෂ්ඨ ද්විතීයක මට්ටම් 12 13 නේ ඇගීම් හා විභාග ක්‍රමේ මේ තියෙන්නේ 9 ශ්‍රේණියේ ජාතික තක්සේරු අර අපි මනෝමිතික පරීක්ෂණයක් කියලා කියන්නේ මේක. ඊළඟට පළමු විභාගයේ උසස් පෙළ විභාගයේ නව ක්‍රමයේ යටතේ පළමු විභාගයේ 2031 පාසල් පාදක ඇගීම් ක්‍රමය. මේක තමයි අපි අර රුබ්රික්ස් වගු හරහා කරනු ලබන ක්‍රමය. ඊළඟට මේ මෙතන තියෙනවා කොහොමද පරිපාලන ව්‍යුහය ක්‍රියාත්මක වෙන්නේ කොහොමද? සේරම ඊටාම පිළිවෙලට සකස් කරලා දෙනවා මේ හරහා. හරි අපිට පුළුවන් මේක ඊට පස්සේ මේ අපිට ඕන විදිහට හදාගන්න. මෙතන මේවා කරාම මේ ඔක්කොම මේකකට එනවා. ඊට පස්සේ මෙතනින් අපිට මේක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. එතකොට අපිට දැන් සංකල්ප සිතියමක් ළමයින්ට උනත් සංකල්ප සිතියමක් දෙනවා වුණත් මේක ඉතාමත්ම වැදගත් වෙනවා. කාට හරි ප්‍රසන්ට් කරන්න ප්‍රසන්ටේෂන් එකක් හැටියට ඉදිරිපත් කරන්න මේක හදාගන්න පුළුවන්. ඕක තමයි සංකල්ප සිතියමෙන් කරන්නේ. හරි ඊට පස්සේ මෙතන ක්ලෝස් මයින්ඩ් මැප් කිව්වහම මේක අර තිබ්බු තැනටම ආපහු එනවා. මේක තාම ඔඩියෝ එක ජෙනරේට් කරනවා. හරි ඊට පස්සේ අපි බලමු මෙතන රිපෝට් කියන එක මේ තියෙන්නේ. රිපෝට් එකක් අපිට කොහොමද හදාගන්න පුළුවන්? මෙයා සජෙස්ට් කරනවා. දැන් අපිට එයා හදනවා මේකේ තියෙන රිපෝට් එක. මෙතන තියෙනවා create your own කියලා. අපිට පුළුවන් අපේම රිපෝට් එකක් මේකෙන් ගන්න. මේ සිංහල භාෂාවෙන් නම් සිංහල ඕනනම් ඒක දාන්න පුළුවන්. ඊට පස්සේ මෙතන මේ example එක. මෙතන අපිට describe කරන්න තියෙනවා අපිට ඕන රිපෝට් එක කොහොමද එන්න ඕන කියලා. මෙතන ඕන ටික ඕගොල්ලෝ රිපෝට් එක ඕගොල්ලන්ට ඕන අර 5 pillars සම්බන්ධයෙන් නම් ඒ ටික එහෙම නැත්නම් ඕගොල්ලන්ට ඕන කරිකියුලම් එක සම්බන්ධයෙන් නම් මෙතන දාන්න පුළුවන්. ඔයාලා මෙතන දාන සෝස් එකට අදාළ කරන විදිහට මෙයා රිපෝට් එක හදලා දෙනවා. මෙතන ජෙනරේට් කියලා දානවා. ඊට පස්සේ මේක විස්තර කරලා ජෙනරේට් කියලා දුන්නාම ඔයාලට ඕන කරන රිපෝට් එක හදලා දෙනවා. එහෙම නැත්නම් මෙන්න මේ ටික අපිට රිපෝට් එකක් හැටියට ගන්න පුළුවන්. බ්‍රීෆින් ඩොකියුමන්ට්ස් එකක් හැටියට අත්‍යවශ්‍ය කරුණු විතරක් තියෙන එකක් හැටියට ගන්න පුළුවන්. එහෙම නැත්නම් ස්ටඩි ගයිඩ් එකක් හැටියට අපිට රිපෝට් එක ගන්න පුළුවන්. අධ්‍යාපන මාර්ගෝපදේශනයක් හැටියට. එහෙම නැත්නම් බ්ලොග් පෝස්ට් එකක් හැටියට අපිට ගන්න පුළුවන්. මෙන්න මෙයා යෝජනා කරනවා. පොලිසි බ්‍රීෆින් එකක් හැටියට ගන්න පුළුවන්. ඉම්ප්ලිමෙන්ටේෂන් එකක් හැටියට රෝඩ් මැප් එකක් හැටියට මේක ගන්න පුළුවන්. එහෙම නැත්නම් කන්සෙප්ට් එකක් හැටියට. එහෙම නැත්නම් ටයිම් ලයින් එකක් හැටියට. හරි මේකේ තියෙන කාරණාවලට අදාළ විදිහට තමයි මේ ටික දෙන්නේ. අපි දැන් මේක නිකන් ස්ටඩි ගයිඩ් එකක් හැටියට ඉල්ලලා බලමු යා මොන වගේ එකක්ද දෙන්නේ කියලා. මෙයා මේක දැන් ජෙනරේට් කරන්න පටන් ගත්තා.
මේ ඔඩියෝ එකට ටිකක් වෙලාවක් යනවා, වීඩියෝ එකටත් ඔය වගේම වෙලාවක් යනවා. හරි. එතකන් අපි මෙතන අනිත් ඒවා ගැන කතා කරමු. මෙතන තියෙනවා ෆ්ලෑෂ් කාඩ් කියලා. මේ ෆ්ලෑෂ් කාඩ් කියලා කියන්නේ අර පාඩම් කාඩ් පතක් වගේ එකක්. කියන්නේ උදාහරණයක් ඇටියට එක පැත්තක ප්‍රශ්නේ තියෙනවා, අනිත් පැත්තේ උත්තරේ තියෙනවා. අන්න ඒ වගේ එකක් තමයි මේ ෆ්ලෑෂ් කාඩ් එකක් කියලා කියන්නේ. ළමයින්ට එහෙම ඉතාමත්ම වැදගත්. ඔය දැන් උසස් පෙළ ළමයින්ට එහෙම ඒගොල්ලෝ මොනවා හරි ඔය ඒගොල්ලෝගේ MCQ වලට එයාලට අදාළ කරන ඩොකියුමන්ට්ස් එකක් මෙතෙන්ට අප්ලෝඩ් කරලා හදාගන්න පුළුවන්, පාඩම් කරගන්න ලේසි වෙන විදියට. මේ විතර මේකේ රිපෝට් එකට අදාළ කරන එක දුන්න අපි බලමු මේ තියෙන අධ්‍යාපන ප්‍රතිසං අධ්‍යයන මාර්ගෝපදේශනයක් විදියට ගයිඩ් එකක් නේද අපි හදුවේ, ස්ටඩි ගයිඩ් එකක් නේ. ඔන්න ඒක අධ්‍යයනය කරන්න පුළුවන් වෙන විදිහට හදලා තියෙනවා. මේකට අදාළ කරන කෙටි පිළිතුරු දීලා තියෙනවා. සෑම ප්‍රශ්නයකටම වාක්‍ය දෙක තුනකින් සමන්විත පිළිතුරු සපයන්න. 2025 අධ්‍යාපන ප්‍රතිසංස්කරණ වල ප්‍රකාශිත ප්‍රධාන ඉලක්කය කුමක්ද? එනෝනේ. මේකට අදාළ කරන ප්‍රශ්න ටික මෙයා සම්පූර්ණයෙන්ම මෙතන දීලා තියෙනවා. ගන්නකො ස්ටඩි ගයිඩ් එකක් හැටියට දීලා තියෙනවා. එතන තියෙනවා මූලික නිපුණතා කියන්නේ මොකක්ද කියන එක දීලා තියෙනවානේ. ප්‍රාථමික අධීර ඒකපාල ශිෂ්‍යයන් තුළ වර්ධනය කිරීමට අපේක්ෂිත මූලික හැකියාව. හරි. රචනා ආකෘති ප්‍රශ්න. පිළිතුරු පත්‍රය දීලා දෙනවා මේ ප්‍රශ්නෙට අදාළ කරන විදියට. ස්ටඩි ගයිඩ් එකක් විදියට මේක ගන්න පුළුවන්. කොච්චර දැන් කවුරු හරි බලන්නකෝ දැන් අපිට ගුරුවරුන්ට එහෙම මොකක් හරි පාඩමකට අදාළ කරන ප්‍රශ්න පත්‍රයක් ඒකක පරීක්ෂණයක් හදාගන්න ඕනොත් කොච්චර ලේසිද කියලා මේ. මහා ලොකෝට දඟලන දෙයක් නැහැ. මේක කියවලා බලලා හරිද නැද්ද කියන එක විතරනේ බලන්න තියෙන්නේ. මේක ගොඩාක් වෙලාවට හරි. මොකද මේකේ මේ අපි දෙන සෝස් එකට අනුවනේ මෙයා කියවන්නේ. වෙන පිටේව බලන්නේ නැහැ. හරි. සෝසස් වලට අනුව තමයි මෙයා බලන්නේ. ඒ නිසා මේ විදිහේ රිපෝට් එකක් අපිට ගන්න පුළුවන්. තව රිපෝට්ස් ඕන තරම් තියෙනවා. මේකේ තියෙන Tamanට ඕන කරන රිපෝට්ස් එකක් ගන්න. හරි. ඊට පස්සේ අපි කතා කරේ මෙන්න මේ ෆ්ලෑෂ් කාඩ් සම්බන්ධයෙන්. ෆ්ලෑෂ් කාඩ් එකක් කියලා කියන්නේ මම ඔයගොල්ලන්ට කිව්වා අර ප්‍රශ්නයක් සහ උත්තරයක් තියෙන එකක්. අපි බලමු ෆ්ලෑෂ් කාඩ් කියන එක ක්ලික් කරලා මොකක්ද එයා ජෙනරේට් කරන්න කියලා. අර MCQ ප්‍රශ්නේම හරියට අවබෝධ කරගන්න, තේරුම් ගන්න හරි ආසාවෙන් මේක බලන්න පුළුවන්. මොකද හයි රෙසොලූෂන් විදියට හැම එකක්ම ඉතාම පැහැදිලිව පිළිවෙලට දෙනවා. මොබයිල් ෆෝන් එකෙන් උනත් මේක බලන්න පුළුවන්. මොබයිල් ෆෝන් එකෙන් උනත් ගිහිල්ලා මේකේ මේ විදියට වැඩ කරගන්න පුළුවන්. ඒ නිසා මේ නෝට්බුක් LM කියලා කියන්නේ අනිවාර්යයෙන්ම අපි දැනගෙන ඉන්න ඕන ටූල් එකක්. හැමෝටම වැදගත් වෙනවා මේ ටූල් එක. හරි? මේවා සමහර අය දන්නෙත් නැහැ. දැනගත්තත් සමහර අය පාවිච්චි කරන්නෙත් නැහැ. ඒ නිසා මේක හරියටම දැනගන්න තියෙන අධ්‍යාපන කාඩ්පත් අපි බලමු. මෙන්න යා හදලා තියෙන අධ්‍යාපන කාඩ්පත් බලන්නකො. පළවෙනි මිතිනේ 2025 අධ්‍යාපන ප්‍රතිසංස්කරණ වල ප්‍රධාන ඉලක්කය කුමක්ද? මෙතන තියෙන ආන්සර් එක. මෙන්න 21 වන සියවසින් ඔබට එන අභියෝග වලට මුහුණ දිය හැකි, තීරණ ගන්නා තිරසාර සංවර්ධනයට දායක විය හැකි පුරවැසියෙකු බිහි කිරීම. බලන්නකො ප්‍රශ්නෙට අදාළ කරන හරියටම පොයින්ට් කරලා ඒ උත්තරේ දීලා තියෙනවා. තේරුණානේ? ඊළඟට අපි බලමු. අධ්‍යාපන ප්‍රතිසංස්කරණ වල අරමුණක් ලෙස දක්වා ඇත්තේ විෂයමාලා. වෙන්න. මොකක්ද හිස්තැනක් දීලා තියෙනවා නැංවීමයි. ආන්සර් එක දීලා තියෙනවා ගුණාත්මක භාවය ඉහළ නැංවීමයි කියලා. ඉතින් මේට වැඩිය තවත් අපිට වැඩ කරගන්න සරල නේද? මේ මෙච්චර සරල කරලා අපිට දීලා තියෙනවා වැඩ පහසු කර. මේවට කියන්නේ ස්මාර්ට් විදියට වැඩ කරනවා කියලා. ඒ නිසා මේවා ඉගෙන ගන්න ගුරුවරයා සහ ඉගෙන ගන්න නැති කෙනා අතර ලොකු ඩිෆරන්ස් එකක් එනවා. ලොකු ගැප් එකක් හිටිනවා. දැන් මේ තාක්ෂණයේ ළමයින්ටත් යනවා. එතකොට ගුරුවරුන්ටයි ළමයින්ටයි මේක එනවා කියන්නේ සමාජයට මේක යනවා. හරි. ඒ නිසා මම නම් යෝජනා කරන්නේ අනිවාර්යයෙන්ම මේවා ගැන අවබෝධ කරගන්න, මේවා යූස් කරන්න. ඊළඟට අනිත් හැමෝටම මේක ඉතාමත්ම වැදගත් වෙනවා. මේ තියෙන ප්‍රශ්න ගණනාවක් එයා හදලා තියෙනවා. හරි. ඒකට අදාළ කරන උත්තර එයා දීලා තියෙනවා මානව සම්පත් සංවර්ධනය බලන්න. හරි. ඒ නිසා මේ
මේකත් ඉතාමත්ම වැදගත් වෙනවා. හරි හරි මෙන්න මෙයා ඕඩියෝ එක ජෙනරේට් කරලා තිනවා. අපි අහලා බලමු චුට්ටක්. අද අපේ අතට ලැබිලා තියෙන මේ ලේඛන ගොනුව දිහා බැලුවම මට නම් හිතෙන්නේ ශ්‍රී ලංකාවේ අධ්‍යාපන ක්ෂේත්‍රයේ හිතාගන්න බැරි තරම් ලොකු පෙරලියක් වෙන්න යන්නේ කියලා. අනිවාර්යයෙන්ම මේක අධ්‍යාපන ප්‍රතිසංස්කරණ යෝජනා 2025 කියලා නම් කරලා තිබුණට මේකේ ඇතුලේ තියෙන නිකම්ම යෝජනා ටිකක් නෙවෙයි. නෑ කොහෙත්ම නෑ. ශිෂ්‍යයෙක් පාසලක ඇතුළු වුණු දවසේ ඉඳන් උසස් පෙළ කරලා එළියට යනකම්ම මුළු ගමනම වෙනස් කරන සම්පූර්ණ සැලැස්මක්. ඔව්. ඉතින් අපේ අද මෙහිුම තමයි මේ දැවැන්ත සැලැස්මේ ඇතුළටම කිමිදිලා. මේකේ හරය මොකක්ද? ඇත්තටම වෙනස් වෙන්නේ මොනවද? සහ මේ ඔක්කොම කවදා ඉඳන්ද ක්‍රියාත්මක වෙන්නේ කියන එක පැහැදිලිව තේරුම් ගන්න එක. හයි අපි එහෙනම් මේකේ අහුමුලි පීරලා බලමු. ඇත්තන ඔබ කිව්වා වගේ මේක හුදෙක් විෂය නිර්දේශයකට අලුත් පාඩම් දෙක තුනක බාන්නකො පොඩ්කාස්ට් එකක් විදිහට එන විදිහ දැන් කෙනෙක්ට ඔච්චර වැඩ හිතෙන්න පුළුවන් නෑ මේක ඇහුවාම නේද මට මේ දේ කරන්න පුළුවන් මේක කරන්න පුළුවන් කියලා හිතෙන්න ඕන. ඒක තමයි මේ කෝස් එක බයි කරාම ඔයගොල්ලොන්ට දැන් මේ දේවල් දැන් මේ ටූල් එකම ඇති වැඩක් කරගන්න. හරි? මේ ටූල් එකම ඇති වැඩක් කරගන්න ඔයගොල්ලොන්ට මොනවා හරි වෙනම අමතර ඉන්කම් එකක් බලාපොරොත්තු වෙනවා නම් මොනවා හරි ඔයගොල්ලෝ ගාව තියෙන ස්කිල් එකක් ඩෙවලොප් කරන්න පුළුවන් නම් මේකම ඇති. හරි? මේකෙන්ම ගොඩක් දේවල් ඔයගොල්ලොන්ට කරගන්න පුළුවන්. හරි? එකතු කරනවා වගේ පොඩි දෙයක් නෙවෙයි. නේ කුසලතා පදනම් කරගෙන දරුවන්ට දෙන්න පුළුවන් විදිහට ගුරුවරු පුහුණු කරලා නැත්නම් මුළු සැලැස්මම කඩා වැටෙන්න පුළුවන් නේද? හරියටම. සැලැස්මේ සාර්ථකත්වයේ 9%ක්ම රඳා දුවන්නේ සාම්ප්‍රදායික වචනවල පොඩි වෙනස්කම් තියෙනවා. මම හිතන්නේ ඒවත් ඉතින් තව වැඩි කාලයක් නැති වෙන්නේ ඉතා ඉක්මනින් මේවා ට්‍රේන් මේ සිංහල භාෂාවට එන. ඊට පස්සේ මේ අපිට මේ වචනවල තියෙන අඩුපාඩුකමුත් නැති කරගෙන මේක හරි ලස්සනට අපිට මේ වගේ සිංහල භාෂාවෙනුත් අහන්න පුළුවන්. ඉතින් ඉංග්‍රීසි භාෂාව එහෙම ඉගෙන ගන්න අයට වෙන තව ලැන්ග්වේජස් ගොඩක් තිබ්බනේ මේ මෙතන නේ. ඒවත් පාවිච්චි කරන්න පුළුවන්. මේ මෙතන තියෙනවා ඩවුන්ලෝඩ් කියලා බටන් එකක්. මේක උඩ ප්‍රෙස් මේ ක්ලික් කරාට පස්සේ මේක අපිට ඩවුන්ලෝඩ් වෙනවා. හරි? මේක ඩවුන්ලෝඩ් වෙනවා. මම මේ ප්‍රතිසංස්කරණ සම්බන්ධයෙන් හදපු එකක් මගේ FB එකෙත් මම ෂෙයා කරලා තියෙනවා. අර අපි මහන්සියෙන් කරපු ගොඩාක් දේවල් හරි සරලව ලේසියෙන් ස්මාර්ට් විදියට කරගන්න පුළුවන්. සමාජයට ගෙනියන්න පුළුවන්. ඔඩියන්ස් එක ටාගට් කරගෙන සමාජයට ගෙනියන්න පුළුවන්. හරි. මේක ගැන වැඩි අහන්න දෙයක් නැහැ. මේවා කරලා බලන්න කොහොමද මේවා කරන්න කියලා. හරි. ඊට පස්සේ අපි ඔහොමම ඔඩියෝ ඕවර්විව් එකකුත් දාලා දීමු. මේක ටික වෙලාවක් යනවා සකස් වෙන්න. අපි එදගන් අනිත් ඒවා ගැන කතා කරමු. ඊළඟට මෙතන තියෙනවා ක්විස් සම්බන්ධයෙන් ප්‍රශ්න. අපි ඒක ක්ලික් කරලා බලමු. දැන් මේකට අදාළ කරන ප්‍රශ්න මේ අපි දාපු PDF එකට අදාළ කරන විදිහට මෙයා ප්‍රශ්න සහ උත්තර මේකට සකස් කරනවා. කෙටි ප්‍රශ්න පත්‍ර සකස් කරගන්න වගේ දේවල් වලට ඉතාමත්ම වටිනවා. හරි? අර Google Form භාවිතා කරලා ඔන්ලයින් ළමයින්ට මේ කරන්න පුළුවන් පේපර්ස් එහෙම. එතකොට මේකෙන් අපිට ප්‍රශ්න හදාගන්න පුළුවන්. මේකෙන් ප්‍රශ්න හදාගෙන අපිට ඕනනම් print out එකක් ඇටියට අරගෙන ඒ වැඩ කරන්න පුළුවන්. කොහොම හරි අපිට අදාළ කරන ගොඩක් දේවල් මේකෙන් කරගන්න පුළුවන්. මේකට අදාළ කරන දේවල්. දැන් මේකේ අපිට මොනවා හරි වෙන Gemini AI එකට ගිහිල්ලා අපි මොනවා හරි ප්‍රශ්නයක් අහුවොත් එහෙම අපිට දෙන්නේ ගොඩාක් ලොකු ඒරියා එකක් ටච් කරලා මෙයා. හැබැයි මෙතනදි දෙන්නේ මෙයා අපි මේ දුන්නු රිසෝස් එකට අනුව තමයි. වෙන දෙයක් මෙයා සර්ච් කරන්නේ නැහැ. වෙන දෙයක් බලන්නේ නැහැ. නිසා ඒක ඉතාමත්ම වටිනවා. නිශ්චිත ඒරියා එක අපිට මෙයාව තියාගෙන අපේ වැඩේ කරගන්න පුළුවන්. මේ තියෙන්නේ යා හදුව ප්‍රශ්න. බලන්න 2025 අධ්‍යාපන ප්‍රතිසංස්කරණ යෝජනාවලියේ ප්‍රධාන ඉලක්කය ලෙස දක්වා ඇත්තේ කුමක්ද? මෙන්න ආන්සර් 4ක් දීලා තියෙනවා. විද්‍යාව හා තාක්ෂණ විෂය ධාරාවේ ප්‍රමුඛත්වය ලබා දීම, පාසල් පාදක කරගත් යෙගීම් ක්‍රමවේදය ශක්තිමත් කිරීම, සියලු සිසුන් සඳහා වෘත්තීය අධ්‍යාපනයේ අවස්ථා පුළුල් කිරීම නේ. ගොඩාක් දේවල් මේකේ දීලා තියෙනවා. හරිද? ඊළඟට next අපිට යන්න පුළුවන් මේ. මේක ඔක්කොම දීලා තියෙනවා. ඉතින් මේවා හදන්න සාමාන්‍යයෙන් සෑහෙන මහන්සි වෙනවනේ ගුරුවරු. නේ? ඒකට මේ වගේ දේවල් කොච්චර ලේසිද කියන එක
මෙතනින් අපිට අවබෝධ කරගන්න පුළුවන්කමක් තියෙනවා. හරි. මේ 10ක් හදලා තියෙනවා ප්‍රශ්න. තියෙන හරි ආන්සර් එක මොකක්ද කියලා තියෙනවා මෙතන. මේක වැරදි අපි ක්ලික් කරලා තියෙනවා. බලමු රයිට් ආන්සර් එක දෙනවා. හරි. මේකෙන් ප්‍රශ්න හදාගන්න පුළුවන්. ඒකට යන්න පුළුවන්. ඊළඟට මේ මෙතන තියෙනවා ඉන්ෆෝග්‍රැෆික් කියලා. මෙන්න මේකත් ඉතාමත්ම වැදගත් වෙනවා. අර සංකල්ප සිතියම වගේම මේකත් අලුත් එකක් මේකට දීලා තියෙන්නේ අප්ඩේට් එකක් ඇටියට. මේකෙදි කරන්නේ දැන් මේ අධ්‍යාපන ප්‍රතිසංස්කරණ වලට අදාළ කරන විදිහට දත්ත සහ රූපරාමු එකට කළමනාකරණය කරලා අවබෝධ කරගන්න පුළුවන් වෙන විදිහට දත්තයි රූපයි එකට දාලා ඒක කළමනාකරණය කරලා අපිට දෙන්න මෙයාලා සමත් වෙනවා. මේක ජෙනරේට් කරාට පස්සේ ඔයගොල්ලොන්ට ඒක තේරුම් ගන්න පුළුවන්කමක් ලැබෙයි. එතකොට මේ සමස්ත අපි දාලා තියෙන PDF එක කවුරු හරි කෙනෙක් දැක්ක ගමන් එයාට මෙහි අන්තර්ගතය පිළිබඳව අවබෝධයක් ලබා දෙන්න පුළුවන් වෙන විදිහේ උසස්ම අවුට්පුට් එකක් මෙතනින් දෙන්න මෙයාලා සමත් වෙනවා. අපිට ඒක දැන් මේක මේ සම්බන්ධයෙන් ඕන දැන් ඔය අපේ තියෙනවනේ ඉස්කෝලවල අපේ තියෙන ලොකු ඉස්කෝලවල විතරනේ කාර්යාලවල හැම තැනම තියෙනවනේ අපේ තියෙන ඔය ප්‍රොජෙක්ට් එකක් හරි මොනවා හරි සංකල්පයක් අපි ඒක දැකපු ගමන් කෙනෙකුට අවධාරණය කරන්න පුළුවන් වෙන විදිහට හදනවනේ සමහර ඒවා. අන්න ඒවා හදාගන්න පුළුවන් ක්‍රමයක් තමයි මේ ඉන්ෆෝග්‍රැෆික් කියලා කියන්නේ. මේවා යූස් කරලා බලන්න. ඉතින් මේවා ඇත්තටම මේ පොඩ්කාස්ට් මේ ලෙසන් එක අහලා බලලා විතරක් නතර වෙන්න එපා. මේකේ කරන්න පුළුවන් ගොඩාක් දේවල් තියෙන ඒවා කරලා බලන්න. එතකොට තමයි ඔයගොල්ලන්ට මේක අවබෝධ කරගන්න පුළුවන් වෙන්නේ. එහෙම නැති වුණොත් මේක අහලා නිකන් හිටියොත් මේකේ තියෙන දේවල් දැන් මම මේ එකක් දාලානේ මේ කරන්නේ. ගොඩාක් දේවල් අවබෝධ කරගන්න පුළුවන්. මේ ඉන්ෆෝග්‍රැෆික් කියන එකෙන් බලාපොරොත්තු වෙන්නේ ඒක. මේක ඊටාම වැදගත් ඔප්ෂන් එකක්. ඊළඟට මේ මෙතන තියෙනවා අපි ඒක ජෙනරේට් වෙනකම් මේක ගැන කතා කරමු සයිඩ් ඩෙක් කියලා. දැන් අපිට මේ අධ්‍යාපන ප්‍රතිසංස්කරණ සම්බන්ධයෙන් පැහැදිලි කිරීමක් කරන්න ඕන වෙනකොට මේක මෙහෙම අකුරු වශයෙන් ගෙනියනකොට වැඩිය හොඳයිනේ ප්‍රසන්ටේෂන් එකක් හදලා එහෙමනේ සාමාන්‍යයෙන් කරන්නේ අපි. අන්නේ ප්‍රසන්ටේෂන් එකකට අවශ්‍ය කරන සියලුම සයිට් ටික මෙයා හදලා දෙනවා. රූපරාමුත් එක්ක. සිංහල භාෂාවත් හොඳට සපෝට් කරන. දැන් Gemini AI එකකින් අපි ඉමේජ් එකක් ජෙනරේට් කරගන්නකොට අපිට ඒකේ ඉමේජ් එක ජෙනරේට් කරාට සිංහල අකුරු ගන්න බෑ. මොකද ඒ ඉමේජ් ජෙනරේට් කරන ටූල් වලට සිංහල අකුරු කියවන්න අපහසුයි තාම. එතකොට අපිට මුලින්ම ඉමේජ් එක හදාගෙන ඒක කොහෙට හරි අරන් යන්න වෙනවා. මේ Canva එකට හරි Photoshop එකකට හරි අරන් ගිහලා තමයි අපිට දාගන්න වෙන්නේ. හැබැයි මේකේ තියෙන විශේෂත්වය තමයි මෙයා හදලා දෙනවා ඒ ටික. පොඩි වෙනස්කම් සමහර තැන්වල තියෙනවා. ඉතින් හදාගන්න වෙනවා. ඉස්සරහට ඒවත් සකස් වෙයි. හරි? මෙයා මේකට අදාළ කරන මේ ඉන්ෆෝග්‍රැෆික් කියන එක හැදුවා බලන්නකෝ ඒක කොච්චර ලස්සනද කියලා මෙයා හදනවා ඒක. මෙන්න අධ්‍යාපන ප්‍රතිසංස්කරණ ගැන ඔබ දැනගත යුතු දේ. දැන් මේ වගේ එකක් පන්ති කාමරයක අපිට ගහන්න පුළුවන්. මේ වගේ එකක් ඔෆිස් එකක ගහන්න පුළුවන්. නේ? ගෙදර මේ ඉගෙන ගන්න ළමයාගේ රූම් එකේ මේ වගේ පාඩම් වලට අදාළ කරන එකක් ගහන්න පුළුවන්. බලන්න මේ ස්ටෙප් බයි ස්ටෙප් රූපරාමුත් එක මේක දීලා තියෙනවා. ජේෂ්ඨ ද්විතීයික අධීරය, ජේෂ්ඨ ද්විතීයික අධීරය, කනිෂ්ඨ ද්විතීයික, ප්‍රාථමික. ප්‍රාථමික ඉඳලා මෙන්න මේ වගේ ස්ටෙප් බයි ස්ටෙප් තමයි මෙයා එන්නේ. ළමයෙකුට උනත් ආස හිතෙනවා මේ වගේ දෙයක් දැක්කහම. නේ? ක්‍රියාත්මක කිරීමේ කාලරාමුව වැදගත් දිනය. ප්‍රතිසංස්කරණ ආරම්භය. හරි මෙතනින් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඩවුන්ලෝඩ් කරාම මේක ඩවුන්ලෝඩ් වෙනවා. ඔයගොල්ලන්ට මේ ඉන්ෆෝග්‍රැෆික් කියන එක මම හිතන්නේ පැහැදිලි. හරි? ඊළඟට මෙතන තියෙන මේ සයිඩ් එක මේකත් අපි ක්ලික් කරලා බලමු. මේකත් ටිකක් වෙලාවක් යනවා මේ දෙක පොඩ්ඩක් මේවා ඉතින්
high resolution ඔය image එක නම් මම use කරලා හදන්නේ. ඒ නිසා පොඩි වෙලාවක් යනවා. ඉන්ටර්නෙට් එහෙමත් මේකට ඉතාමත්ම වැදගත් වෙනවා. ඉන්ටර්නෙට් ඔයගොල්ලෝ පාවිච්චි කරන කොට ටිකක් හොඳට වැඩ කරනවා නම් හොඳට මේක ඉතා ඉක්මනින් කරගන්න පුළුවන්. මේ දවස්වල වැස්ස නිසා මේක ටිකක් ස්ලෝ විදියට තමයි වැඩ කරන්නේ. හරි මේ වීඩියෝ එක එහෙම ජෙනරේට් කරන්න ටික වෙලාවක් ගන්නවා. හරි ওই කාරණා ටික තමයි මේක තුල අන්තර්ගත වෙන්නේ. මං හිතන්නේ මේක ඉතාම වැදගත් ලෙසන් එකක් වෙන්න ඇති ඕගොල්ලොන්ට. ඕගොල්ලෝ මොන මට්ටමක හිටියත් ඕගොල්ලොන්ගේ පොසිෂන් එක මොකක් වුණත් ඕනම කෙනෙකුට ඉතාම පහසුවෙන් ස්මාර්ට් විදිහට වැඩක් කරගන්න පුළුවන් වෙන විදිහේ ටූල් එකක් තමයි මේ නෝට්බුක් LM කියලා කියන්නේ. අනිවාර්යෙන්ම කම්පියුටර් එකක් නැති වුණත් කමක් නැහැ. ඔයගොල්ලන්ට පුළුවන් නම් මොබයිල් ෆෝන් එකෙන් හරි මේකට ලොග් වෙලා වැඩ කරලා බලන්න. වැඩ කරලා බලනකොට ඔයගොල්ලන්ට ගොඩාක් අදහස් ඒවි. ඒ අදහස් ඔයගොල්ලන්ට ක්‍රියාත්මක කරන්න පුළුවන්. ඔයාලගේ ප්‍රොෆෙෂනලිසම් භාවය අර වෘත්තික භාවය කියලා කියන්නේ අපි ඕනම දෙයක. අනේ වෘත්තික භාවය ගොඩනගා ගන්න පුළුවන් මේවා. දැන් මේවා ඉස්සර අපිට ගොඩක් දුරයි. හරි. හැබැයි දැන් මේවා තරංගයක් විදිහට මේ එක එක සමාගම් විසින් ඉදිරියට දෙනවා දැන් මේවා. Google එක මොනවා හරි දෙයක් දෙනකොට ඒකට තරග කරන අනිත් අය දැන් ඉස්සරලා සෝරා එක ඉතාම හොඳට වීඩියෝ ජෙනරේට් කරා ඒක තිබ්බා. දැන් ඒකට Vivo 3 එක ඇවිල්ලා තියෙනවා. දැන් Vivo 3 එක ආවහම ඒකත් එක්ක තරග කරන්න එයාලටත් මොනවා හරි දෙන්න වෙනවා. Runway ML කියලා තියෙනවා. ඉතාම හොඳ ටූල් එකක්. අපි ඉස්සරහට කතා කරනවා වීඩියෝ ජෙනරේට් කරන්නේ කොහොමද කියලා. ඒකට අදාළ කරන ටූල්ස් මොනවද කියලා. එක එක ඒවට එක එක විශේෂිත පැති තියෙනවා. එතකොට ඔයාලා බලන්න ඕන මේ ඔක්කොම ඉගෙන ගත්තට පස්සේ මට ගැලපෙන්නේ මොකක්ද කියලා බලලා ඒකට අදාළ කරන ප්‍රෝ එකක් හරි ප්ලස් එකක් හරි අරගෙන ඔයාලගේ වැඩ කරගන්න එක තමයි කරන්න තියෙන්නේ. හරි. ඔයාලගේ වැඩ කරගත්තාම ඔයගොල්ලොන්ට ගොඩාක් දේවල් කරගන්න පුළුවන්. ඔයාලගේ වෘත්තික භාවය ගොඩනගා ගන්න. ඊළඟට අමතර ආදායමක් උපය ගන්න මොනවා හරි දෙයකට මේක යොදා ගන්නත් ඔයගොල්ලොන්ට පුළුවන්. හරි. මෙයා මේ සයිට් එක හදලා ඉවරයි. අපි බලමු කොහොමද එයා හැදුවේ කියලා ටික. වීඩියෝ එක නම් තාම ජෙනරේට් වෙනවා. මේ තියෙන්නේ එයා හදපු ස්ලයිඩ් ටික. ශ්‍රී ලංකාවේ අනාගතයේ ගොඩනැගීම 2025 අධ්‍යාපන සංස්කෘතිය මෙතන 2025 නෙවෙයි අතරම 2026 වෙන්න ඕනේ. මේක අර මං හදලා දාපු PDF එකක් නිසා මෙහෙම තියෙන්නේ. මේ තියෙන්නේ පළවෙනි ස්ලයිඩ් එක දෙක. මේ තියෙන්නේ අපගේ දැක්ම සහ මෙහෙවර 21 වෙනි සියවස සඳහා පුරවැසියන් සවිබල ගැන්වීම. ඉලක්කය 21 වෙනි සියවසේ අභියෝග වලට මුහුණ දෙන තිරසාර සංවර්ධන නිපුණතා සහිත පුරවැසියෝ බලනකො කොච්චර ලස්සනද. දැන් මේක අපි PowerPoint එකකින් හැදුවනම් මේ තියෙන 5 pillars සංකල්ප ඒවට අදාළ කරන ඒවාම අරගෙන තියෙනවා. විෂයමාලා සංවර්ධනය, ගුරු වෘත්තීය සංවර්ධනය නේ. ඒ ටික හැමම අරගෙන තියෙනවා. බලන්න කොච්චර ලස්සනට ඒක හදලා තියෙනවද. හරි. භාවිතා කරලා තියෙන දේවල් මේ ක්‍රියාත්මක කිරීමේ මාර්ග සිතීම රෝඩ් මැප් එක බණ්ඩෝ කොච්චර ලස්සනට හදලා තියෙනවද කියලා 2026 27 යන විදිහ. ඒ කියන්නේ අලුත්ම ක්‍රමවේද හරහා දැන් ඔයා මේක දාලා ඉල්ලුවොත් මේ PDF එක ඔයාට දෙන්නේ මේක නෙමෙයි. ඊට වැඩිය වෙනස් විදියට මේක දෙනවා. එකම වැඩේ ක්‍රම ගණනාවකට කරලා තමයි පැහැදිලි කිරීම කරන්නේ. මේ තියෙන අරකට එක්ක මේ සංසන්දනය කරලා දීලා තියෙනවා. විභාග කේන්ද්‍රයේ පාසල් බලන කොච්චර ලස්සනට මේ දෙකේ තියෙන වෙනස්කම් පවා පැහැදිලි කරලා දීලා තියෙනවා. අවසාන එකේ එහෙම දීලා තියෙනවා. එතකොට මේවා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මෙතනින් මේ ඩවුන්ලෝඩ් කරගෙන ඕගොල්ලොන්ට අදාළ කරන තව මොනවා හරි ඇඩ් කරගෙන ප්‍රසන්ටේෂන් එකක් කරන්න පුළුවන්. හරි ලේසියෙන් හරි සරලව ඒ වැඩේ දැන් කරගන්න අවස්ථාව තියෙනවා. ඉස්සරලා වගේ අපිට අර දගලන්න අවශ්‍ය කරන්නේ නැහැ. ඒ නිසා මේවා අනිවාර්යයෙන්ම පාවිච්චි කරන්න. වීඩියෝ එකත් අපි බලලම මේ ලෙසන් එක අවසන් කරමු. මේවා ජෙනරේට් වෙන්න ඉතින් ටික වෙලාවක් යනවා. ඒ කාල සීමාව අනිවාර්යයෙන්ම දීලා
අපිට බලාගෙන ඉන්න වෙනවා මේක ජෙනරේට් කරලා දෙනකම් වෙන ඝන ක්‍රමයක් නැහැනේ. හරි මෙයා වීඩියෝ එකක් ජෙනරේට් කරා අපි බලමු වීඩියෝ එක මොන වගේද කියලා. ඉතින් එයා දෙන වීඩියෝ එක. sorry. ආයිබෝවන් ලංකාවේ අධ්‍යාපන ක්ෂේත්‍රයට ලොකු වෙනසක් එන්නයි යන්නේ. ඇත්තරම කිව්වොත් දැවැන්ත පරිවර්තනයක්. ඉතින් අද අපි මේ කතා කරන්න සූදානම් වෙන්නේ 2025 ඉඳන් ක්‍රියාත්මක වෙන්න නියමිත මේ අලුත්ම අධ්‍යාපන ප්‍රතිසංස්කරණ ගැනයි. ඉතින් ඇත්තටම මොකක්ද මේ වෙන්නේ යන වෙනස? හැමෝගෙම ඔළුවේ තියෙන ප්‍රශ්නේ තමයි මේ අලුත් ක්‍රමය හැම ශිෂ්‍යයෙකුටම බලපාන්නේ කොහොමද කියන එක. අපි එහෙනම් මේ යෝජනා මාලාව ගැන එකින් එක විස්තරාත්මකව බලමු. හරි. අපි මේක කොටස් වලට කඩලා බලමු. මුලින්ම මේ ප්‍රතිසංස්කරණය ප්‍රධාන කුළුණු පහ මොනවද කියලා බලමු. ඊට පස්සේ මේකට අදාළ කරන හරි. විදිහට එහෙනම් මුලින්ම පටන් ගමු. ඇයි මේ වගේ වෙනසක් කරන්නේ? මේ මුළු ප්‍රතිසංස්කරණයම ගොඩනැගිලා තියෙන අඩිතලම ඒ කියන්නේ මූලිකම මූලධර්ම ටික මොනවද? ඔන්න මෙතනින් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. හරි. ඉතින් ඩවුන්ලෝඩ් දුන්නට පස්සේ එයා මේ වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරගන්නවා. හරි. ওই ටික තමයි මේකේ අපිට කතා කරන්න තියෙන්නේ. ඔයගොල්ලෝ මේ මෙතන තියෙන තව දේවල් සම්බන්ධයෙන් බලන්න. මෙතන තව මෙතන අපිට ඇඩ් කරගන්න පුළුවන් සෝස් එහෙම ඇඩ් කරලා හොඳ රිසර්ච් එකකට හොඳ වැඩකට ඔයගොල්ලෝගේ හොඳ බිස්නස් අයිඩියා එකකට ඊළඟට ඉගෙනුම් ඉගැන්වීම් ක්‍රියාවලියකට ඊළඟට අධ්‍යාපන කටයුතු වලට මේක භාවිතා කරන්න කියලා ඉල්ලා සිටිනවා. හරි. අපි ඊළඟ ලෙසන් එකෙන් හම්බෙමු.